හායි යාළුවනේ. ඉතින් ගොඩ දෙනෙක් අහලා තිබ්බා අපේ වගාවේ මේ කොහොමද අස්වැන්න කියලා. මේ තියෙන්නේ අපේ අස්වැන්න. ඔයාලන්ට පේන ඇති බිම ඉඳලම ගහ පිරෙන්න මේ හැම කැකිල්ලක් ගානෙම එකම විදියට මේ පරාල අල්ලලා තියෙනවා. මේ ආධාරක නූලේ එල්ලලා තියෙන්නේ මේ අතු, ඒ කියන්නේ බර හන්දා. ඔයාලන්ට පේන ඇති ගහ පිරෙන්න කරල්. එක ගහ විතරක් නෙමෙයි මේ අනිත් ගහෙත් ඒ වගේ, අනිත් ගහෙත් ඒ වගේ මේ උඩට එනකම්ම හැම ගහකම එකම විදියට කරල් පිරලා තියෙනවා. ඔයාලන්ට පේන ඇති. දැන් අස්වැන්න අපි නෙලව්වා එකපාරක්. තව දැන් ගොඩක් දෙනෙක් බීජ එල්ලලා තියෙන හන්දා ඉදවලක් තියෙනවා ටිකක්.